ගයිස් කොහොමද ඔයාලට? ඉතින් අදත් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. යාළුවනේ ඉතින් අපි අද කතා කරන්න හදන්නේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන WhatsApp, Facebook, Telegram වගේ ඇප් කොහොමද දෙපාරක් ෆෝන් එකට දාගන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලගේ ෆෝන් එකේ සෙටින්ග්ස් වලට යන්න. ඊට පස්සේ එතන පහළින් තියෙනවා ඇඩ්වාන්ස් ෆීචර්ස් කියලා. අන්න ඒක එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඩුවල් මැසෙන්ජර් කියලා. අන්න ඒක එකපාරක් ටච් කරන්න. ඉතින් යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි අපි එන්නේ. ඊට පස්සේ ඔයාලා මේ ඇප් තුනෙන් කැමති ඇප් එකකට ඇලෝ දෙන්න. එතකොට මෙතනින් එනවා ඉන්ස්ටෝල් කියලා. අන්න ඒක ටච් කරන්න. මෙන්න මේ වගේ මං තුනටම දෙන්නම්. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ හෝම් එකට ගිහිල්ලා බලන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ ඔයාලට ඇප් දෙක දෙක ෆෝන් එකට මේ ක්‍රමය මගින් ගන්න පුළුවන්. ඇත්තටම යාළුවනේ ඔරිජිනල් ඇප් එකෙන් කරගන්න වැඩ ටිකම මේ ඇප් තුනෙන් කරගන්න පුළුවන්. ඔයාලා ඒක ගැන කිසිම ඩවුට් එකක් තියාගන්න එපා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉදිරියටත් මේ වගේ වීඩියෝ ඔයාලට අපි අරන් එන්න බලාපොරොත්තු වෙන් අදට සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.